කනිජතෙල් මිල ඉහළ දැමීම සම්බන්ධයෙන් අමාත්‍ය උදේ ගමන්පිල මහතාට එරෙහිව විශ්වාසභංග යෝජනාවක් ගෙන ඒම සඳහා ඊට අත්සන් තැබීම විපක්ෂය අද සිදු කළා. විපක්ෂ නායක කාර්යාලයේ පැවති අත්සන් තැබීමට සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී වරුන් රසකෙක්ව සිටියා. මේ රජයේ බලයට පත්ුනේ ආණ්ඩුවක් මොනටද ලෝක වෙළඳ පොලේ තෙල් මිල අඩු වෙනකොට වැඩි වෙනකොට අඩු කරන්න කියලා. අපි ඒක නිසා සමගි ජන බලවේගයත් අපි සියලු දෙනා විපක්ෂය අපි තීන්දුව කරා රජයට විරුද්ධ ඒ වගේම මේ තෙල් මිල වැඩි කරපු අමතිවරයාට විරුද්ධව අපි විශ්වාසභංග යෝජනාවක් ඉදිරිපත් කරා. මේ ඉන්ධන මිල වැඩි කිරීම සම්බන්ධ එකගතාවයක් නැහැනේ. අපිට වඩා අද ආණ්ඩුවේ මැතිවරණය තමයි මේකට විරුද්ධව නැගිටලා දැන් අමතිවරයා තෙල් මිල වැඩි කරපු එක වැරදි කියලා කිව්වනම් දැන් පාර්ලිමේන්තුවට ඇවිල්ලා මේ ගම්මන් පිළ තමාට එරෙහිව ගෙන එන විශ්වාසභංග යෝජනාව සම්බන්ධව අමාත්‍ය උදේ ගම්මන්පිල මහතාද අදහස් පළ කළා. මට නම් හිතෙන්නේ ඇත්තෙන්ම සාගර කාර්යව සම්මන්ත්‍රීතුමාව අපහසුතාවට පත් කිරීමේ අරමුණින් වෙන්න ඕනි මේ විශ්වාසභංග යෝජනාව ගෙනාවේ. අස්සම් කරන අතරම මන්ත්‍රීවරයෙක් මට පිටවතක් කියලා තිබුණා. ඒකේ හැටියට නම් ඒක හරියට පොඩි එකාගේ ලිපිය වගේ. විපක්ෂ නායකතුමා කිව්වා ඉවත්වේ යුත්තේ ගම්මන්පිල නොව ආණ්ඩුවයි කියලා. මට හිරිව විශ්වාසභංග යෝජනාවක් ගෙනීමෙන් පේන්නේ විපක්ෂ නායකතුමාගේ ප්‍රකාශය පිළිබඳ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ට විශ්වාසයක් නැති බවයි. ඒ නිසා මේ සැබවින්ම මට හිරිව ගෙනාපු විශ්වාසභංග යෝජනාවක් නොව විපක්ෂ නායකතුමාට හිරිව ගෙනාපු විශ්වාසභංග යෝජනාවක් විදියටයි මම දකින්නේ. දැන් ඔබතුමාට ආණ්ඩුවෙනුත් ගැහුවා. දැන් විපක්ෂෙනුත් විශ්වාසභංග යෝජනාවක් ගෙනල්ලා තියෙනවා. ඇත්තටම හිතෙන්නේ නැද්ද අයින් වෙලා යන්න මේක? පළ තිබෙන රුකටළු ගල් ගහන්න. මම සවිමත් මිනිසෙක් කියන පණිවිඩය මට ලබා දෙනවා. මට ආඩම්බරයි. මේ රටේ ජනතාව සහෝදර මැති අමුතුරු අතිගරු ජනාධිපතිතුමන් ගරු අග්‍රාමාත්‍යතුමන් මාත් එක්ක කියන එක මම දැනගත්තේ සාගර කාර්යව සමත්තුමාගේ ප්‍රකාශයත් එක්ක එවැනි ප්‍රකාශයක් කරලා මගේ ශක්තිය මටත් ලොවටත් පෙන්වුවාට සාගර කාර්යව සමත්තුමනි ඔබට බොහොම පිං.